නමෝ තස්ස භගවතු අරහතු සම්හා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්හා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්හා සම්බුද්දස්ස. Good evening, everyone. Let us start off with the chapter of Cetasika today. But before we do go on to the Cetasikas, do we have any questions that anyone has with regard to the chapter already completed, the chapter on the Chittas? Anyone? Any questions whatsoever? බන්තේ මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා අව්‍යාකෘත චිත්තයි ක්‍රියා චිත්තයි විපාක එන්නේ ඒ ටික මොනවාද කියලා දැනගන්න ඕනේ. හරි. අව්‍යාකෘත සිත් උයි ක්‍රියා සිතුයි අව්‍යාකෘත සිතුයි ක්‍රියා සිතුයි විපාක සිතුයි. අව්‍යාකෘත ක්‍රියා විපාක. අව්‍යාකෘත ක්‍රියා විපාක. හරි. අව්‍යාකෘත කියලා කියන්නේ මොනවද? අව්‍යාකෘත සිත් කියලා කියන්නේ මොනවද? දැන් ක්‍රියා සිත් අපි දන්නවා functional consciousnesses. විපාක සිත් are the resultant consciousnesses, that which gives results of karmas previously committed, right? The kriya chittas are the chittas that arahants have. Hari. උදේට අව්‍යාකෘත සිත් කියන්නේ මොනවද? විපාකයක් දෙන්නේ නැති සිද්ද? අව්‍යාකෘත සිත් කියලා කියන්නේ වෙන කවුරුද දන්නවද අව්‍යාකෘත සිත් කියන්නේ මොනවද කියලා? අව්‍යාකෘත චිත්තස් කියලා කියන්නේ අර කර්මයන් අර ක්‍රියාසිත වලට තියෙන තව නමක්. අව්‍යාකෘත සිත්. ඒ ක්‍රියාසිත වලට විතරයි. ක්‍රියාසිත වලට තියෙන තව නමක් තමයි අව්‍යාකෘත චිත්තයන් කියන්නේ. තේරුණාද? තේරුණා. හරි. කුසල් විපාක හරි. උතර අව්‍යාකෘත සිත් කියලා කියන්නේ අර ක්‍රියාසිත වලට තව නමක්. හරි. හරි. එතකොට තව මොනවද තියෙනවද ප්‍රශ්නයක්? සහේතුක රිසල්ටන්ස් කියන එක චුට්ටක් ඒක සුප්‍රමණ්ඩයෙන් ඒවට විතරයිද එන්නේ සහේතුක රිසල්ටන්ස් සහේතුක විපාක හරි. එතකොට මේ හරි sorry චන්ද්‍රාගේ question එක අව්‍යාකෘත සිත් වලට අව්‍යාකෘත කියලා කිව්වම කුසලයක් අකුසලයක් නොවන සිත් ටික. උදේට අව්‍යාකෘත සිත් කියලා කිව්වම අව්‍යාකෘත ධර්ම වෙන සිත් තියෙනවතට කුසලත් නොවන අකුසල් උත් නොවන ධර්ම මොනවද අව්‍යාකෘත වෙන්නේ? ආයතන හයමත් ඇති වෙනේවා. චක්කු විඤ්ඤාණ ක්‍රියා ධර්ම සියල්ලම අව්‍යාකෘතයි. විපාක ධර්මයන් සියල්ලම අව්‍යාකෘතයි. රූප ධර්ම 28 අව්‍යාකෘතයි. නිබ්බාණය අව්‍යාකෘතයි. කුසල් අකුසල් නොවන සියලු ධර්ම අව්‍යාකෘත ධර්ම. ඒ කියන්නේ ක්‍රියාසිත සියල්ලම අව්‍යාකෘතයි. විපාක සිත සියල්ලම අව්‍යාකෘතයි. රූප ධර්ම 28ම අව්‍යාකෘතයිනේ. මොකද කුසලයක් අකුසලයක් කියලා ભેදයක් නැහැ රූපයන් වල. නිබ්බාණය අව්‍යාකෘතයි. ඒ සියල්ලම අව්‍යාකෘත ධර්ම. හරි. මේ ඔතන අනිත් ප්‍රශ්න මොනවද තිබ්බේ? මොකද වෙන්නේ? අනිත් ප්‍රශ්න මොකද අපිට තිබ්බේ? සහේතුක සිත් හරි.
සහේතුක සිත් කියන්නේ එතකොට හේතු එතකොට කොහොමද අපි සහේතුක සිත් නෑ කැල්කියුලේට් සහේතුක රිසල්ටන්ට් සහේතුක රිසල්ටන්ට් හරි සහේතුක රිසල්ටන්ට් චිත්තස් එතකොට මොනවද සහේතුක රිසල්ටන්ට් චිත්තස් වෙන්නේ සහේතුක ඒක සුප්‍රමණ්ඩයෙන් විතරයිද බාන්තේ නෑනේ එතකොට අහේතුක විපාක සිත් තියෙනවා 18ක් සහේතුක විපාක සිත් කියලා කියන්නේ අහේතුක විපාක සිත් ඇර අනිත් සියලු විපාක සිත් සහේතුක විපාක සිත් හරිද සහේතුක විපාක සිත් හරි අන්ත එතකොට සහේතුක කියන්නේ with roots and අනික එක අහේතුක කියන්නේ without roots එහෙම නෙමෙයි correct හරි සහේතුක අහේතුක තව මොනවද තියෙන ප්‍රශ්න අපේ චිත්ත කාණ්ඩයේ සියල්ලම දැන් පැහැදිලිද පැහැදිලිද කිසිම ප්‍රශ්නයක් නැද්ද චිත්ත සංග්‍රහය එතකොට අපේ කාමාවචර සිත් කීයක් තියෙනවද අපිට 54 කාමාවචර සිත් තියෙනවා අපිට 54ක් රූපාවචර සිත් කීයක් තියෙනවද 15යි රූපාවචර සිත් තියෙනවා 15ක් අරූපාවචර සිත් කීයක් තියෙනවද 12ක් තියෙනවා එතකොට මහග්ගත සිත් කීයක් තියෙනවද 8යි මහග්ගත සිත් තියෙනවා 27ක් මහග්ගත කියන්නේ මොනවටද මහග්ගත කියන්නේ රූපාවචර සහ අරූපාවචර කියන්නේ මහග්ගත කියලා. හරි. උතන මහග්ගත තියෙනවා සිත් 27ක් තියෙනවා. 15 plus 12 is 27 මහග්ගත. එතකොට මේ රාතන් වහන්සේලාට විතරක් ඇති වෙන ක්‍රියාසිත මොකක්ද? රහතන් වහන්සේලාට විතරක් ඇති වෙන ක්‍රියාසිත පංචද්වාර වජ්ජන සිත හසිත පද්ද ඔතකොට රහතන් වහන්සේලාට විතරක් ඇති වෙන ක්‍රියාසිත ටික හැවුවොත් එතන හසිතුපාද විතරක් නෙමෙයි කියන්න ඕන රහතන් වහන්සේලාට විතරයි අර සෝබන සාධාරණ ක්‍රියා සියල්ලම ඇති වෙන්නේ රූපාවචර ක්‍රියා සියල්ලම ඇති වෙන්නේ අරූපාවචර ක්‍රියා සියල්ලම ඇති වෙන්නේ රහතන් වහන්සේලාට පමණයි හරි රහතන් වහන්සේලාට විතරක් ඇති වෙනවා කියලා හැවුවොත් ඒ රහතන් වහන්සේලාට හසිතුපාද and ඒතර හසිතුපාද තියෙන මනෝද්වාර වචන පංචද්වාර වචන ගන්න බෑ රහතන් වහන්සේලාට විතරයි නැති වෙන්න පුළුවන් හරි හරි එතකොට අපේ උපේක්ඛා සාගත සිත් කීයක් තියෙනවද උපේක්ඛා සාගත සිත් කීයක් තියෙනවද? උපේක්ඛා සාගත සිත් කීයක් තියෙනවද? උපේක්ඛා සාගත අපි එනම් ගණන් කරමු එකටම 10යි. ගොඩක් තියෙනවා. අකුසල සිත් තියෙන එතන 4ක් 6ක් තියෙනවා. කුසල 4යි. ලෝභ මූල 4යි. දැන් මොනවද ප්‍රශ්නේ? උපේක්ඛා සාගත එතකොට අකුසල් වලින් තියෙනවද? 6ක් තියෙනවා අකුසල. 6ක්. ලෝභ 4යි, මෝහ 2යි, 6යි. 6යි. ඔව්. හරි. එතකොට අහේතුක උපේක්ඛා සාගත කීයක් තියෙනවද? 6ක්. 14ක්. අහේතුක අකුසල 6යි. 14 ඒ කියන්නේ 18න් අඩු කරන්න ඕන 4ක් 14ක් තියෙනවා අහේතුක 14ක් තියෙනවා sorry අහේතුක නෙමෙයි 14ක් තියෙනවා උපේක්ඛා සෝබන ඊට පස්සේ සෝබන 24ක් තියෙනවා සෝබන 24න් කීයක් උපේක්ෂාවද 12ක් උපේක්ෂාවයි ඒ කියන්නේ 24 දෙකෙන් බෙදෙනවා මොකද භාගයක් සෝමනස්ස භාගයක් උපේක්ෂාව රූපාවචර 15න් කීයක් උපේක්ෂා සහගතයිද 3ක් 3යි මොනවද පංචම ධාන
කුසල චිත්තය, විපාක චිත්තය, ක්‍රියා චිත්තය උපේක්ඛා සහගතයි. අරූපාවචර ඥාන සිත්වල උපේක්ඛා සහගත චිත් කීයක් තියෙනවද? 12ක්. 12ක් තියෙනවා. එතකොට මාර්ගඵල විස්තර ක්‍රමේ මාර්ගඵල ගත්තම මාර්ගඵලවල වල උපේක්ෂා සහගත මහ මග්ගඵල කීයක් තියෙනවද? උපේක්ෂා සහගත මග්ගඵල කීයක් තියෙනවද? 8ක් තියෙනවා. 8ක් තියෙනවා. 8ක් තියෙනවා. හරි 8ක් තියෙනවා. එතකොට ඒ ටික ඔක්කොම එකතු කරාම කීයද? 55යි. හරි. හරි නේද? උපේක්ෂා සාගත සිත්. උතෝර තියෙනවා එතන 55. ඊට පස්සේ අපි ගත්තම මේ ඊට පස්සේ මොනවද අපි ගන්නෙ? ඊට පස්සේ අපි ගත්තොත් හතරවෙනි fourth ඥාන චිත්තස් කීයක් තියෙනවද? 11ක් 11 කොහොමද හැදෙන්නේ? 4යි 3යි 4යි 4යි නෑ 3යි 8යි 11යි. 8යි 3යි 8යි 3යි 8යි is 11. 3 කොහොමද එන්නේ? රූපාවචර චිත්ත. රූපාවචර දැන් වෙනකොට කී දෙනෙක්ගේ ඔලෝරේ දෙනවද? හරි. එතකොට 3යි 8යි. 3 කොහොමද ෆෝර්ජාන 3 කොහොමද හම්බුනේ? රූපාවචර කුසල 1යි විපාක 1යි ක්‍රියා 1යි 3යි. එතන මාර්ගඵල පෝඥාන මාර්ගඵල ගත්තෝ සෝතාපන්න සකෘදාගාමී අනාගාමී අරහත් මාර්ග චිත්ත 7ක් තියෙනවා. ඒ අනුගාමී ඵලසෙත් 4ක් තියෙනවා. උතට 3 + 8 3 + 8 is 11. 3 + 8 is 11. ඔතකොට දුක්ඛ සාගත සෙත් කීයක් තියෙනවද? එකයි දුක්ඛ සාගත සෙත් එකයි තියෙන්නේ. කොයිද ඒක තියෙන්නේ? කාය විඥානේ අහේතුක සිත්. අහේතුක අකුසල් විපාක අහේතුක සිත දුක් කාය දුක්ඛ සාගත කාය විඥාන චිත්තය. හරි. ඔතන මේ අනිත් කට්ටිය කෝ කටහඬවල්. ඇයි මේ චන්ද්‍ර මියුට් කරලා? මේ අනිත් කට්ටිය කෝ මේ ඔතකොට හරි. ඔතකොට දැන් අපි උපේක්ෂාව බැලුවා. විතක්ක සහගත සිත් කීයක් තියෙනවද? ඒක කරන්න බෑනේ. ඒක අදින් පස්සේ කරන්න පුළුවන් විතක්ක සහගත. ඒක තාම කරන්න බෑ. එහෙමනම් ඒ තුනයි 11යි අපි බලමු ෆිෆ්ත් ඥාන චිත්තස් කීයක් තියෙනවද? 23ක් 3යි 12යි 8යි 12යි 3යි 12යි 8යි 8යි 3යි 12යි 8යි කීයද 3යි 12යි 23යි 23යි 3යි 12යි 8යි 23යි. හරි. එතකොට තව මොනවද? එච්චර තමයි නේද? මේ ලෝභ මූලය නෑ ලෝභ මූල සිත හට අපි මෙහෙම හැවුවොත් ද්වි හේතුක සිත් කීයක් තියෙනවද? 18යි. ද්වි හේතුක සිත් ද්වි හේතුක සිත් ගත්තොත් අහේතුකේවනේ. අහේතුකම නෙමෙයිනේ ද්වි හේතුක කියන්නේ හේතු දෙකක් තියෙන සිත්. විස්ඩම් නැතු 14යි 10යි හරි අපි ගණන් කරමුකෝ අකුසලේ 10ක් 8යි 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 ද්වේෂයේ 2යි ද්වි හේතුක ලෝභයේ තියෙන අකුසල් නේද? හරි ලෝභය 8යි ද්වේෂය 2යි 10යි. ඔතන 10යි. හරි. අහේතුක
එකකවත් හේතු නැහැ. ඔව්. හරි අහේතුක එකකවත් හේතු නැහැ. හරි ඊට පස්සේ සෝබන චිත්තයන් ගත්තම හරි දැන් සෝබන චිත්තයන් ගත්තම එතන ද්වි හේතුක වෙන්නේ කීයක්ද? දිට්ඨිගත විප්පයුත්ත. නෑ ඥාන විප්පයුත්ත සිත් සියල්ලම. ඥාන විප්පයුත්ත සිත් කීයක් තියෙනවද එතන 23න් භාගයට භාගයක් ඥාන විප්පයුත්ත නේද? 4 වරක් 3 12යි. 12ක්. එතකොට සෝබන 12යි. හරි සෝබන 12යි. එතකොට මහග්ගත සිත් වලින් කීයක් ද්වි හේතුකයිද? 4 නෑනේ. නෑ එකක්වත් නැහැ. මහාග්ගත මග්ගඵල සියල්ලම ත්‍රි හේතුකයි. හරි. එතකොට 10 අකුසල plus 12 සෝබන. Altogether 22 chittas are with 2 roots. 22 chittas are with 2 roots. Does that make sense? Right? 22 chittas are with roots. Right? Now, two roots. with 2 roots. With 2 roots. Okay. හරි. හරි. එනම් දැන් චිත්ත කාණ්ඩේ අපි ඉවරයි. චිත්ත කාණ්ඩේ ඉවරයි. අපි චෛතසික කාණ්ඩේ දැන් අපි පටන් ගමු. හරි. චෛතසික කාණ්ඩේ yes. Now. චේතසිකස්. බන්තේ sorry බන්තේ අර ඉස්සලාම පටන් ගන්න මං හිතන්නේ චන්ද්‍රගේ ප්‍රශ්නේ අව්‍ය කතා කියන්නේ කුසලුත් නෙමෙයි අකුසලුත් නෙමෙයි නිබ්බානත් නෙමෙයි ක්‍රියාවත් නෙමෙයි. එහෙමද? නෑ කුසල් සහ අකුසල් නොවන. no නැති. එතකොට විපාක අඩංගු වෙනවා ක්‍රියා අඩංගු වෙනවා රූප 28 අඩංගු වෙනවා නිබ්බාන අඩංගු වෙනවා අව්‍යාකතා ධම්මා යටතේ. හරි. එන්නේ කුසල් අකුසල් නොවන සිත් එතකොට නිබ්බානට වෙනවා ක්‍රියා නැති වෙනවා ඊට පස්සේ මොකද නැති වෙනව නෙමෙයි තියෙනවා. ඔය අව්‍ය කතා කියන්නේ නිබ්බාන ක්‍රියා නිබ්බාන 28 රූපස් ක්‍රියා and විපාක චිත්තස්. විපාක චිත්ත. හරි. thank you බන්තේ. හරි. දැන් මේ චෛතසික කාණ්ඩේ. හරි. චෛතසික කාණ්ඩේ. Now, compendium of mental factors. දැන් බලන්න මේ චිත්ත චෛතසික ගත්තම the 52 states which are chetasikas are 52 in number. Associated with consciousness, associated with chitta, right? That arise and cease together. Ekupada, ekupada, nirodha. Right? Arises together, ceases together. Eka lambana, eka vaktuka. Eka lambana means that have the same object and base as consciousness are known as mental factors. Are known as mental factors. Chittayak armunu karaddi me chaitasika dharmayan චිත්තේ ඝන සංඥාව කැඩුවාසේ මේ චිත්තයන්ත් එක්ක යෙදෙන හෝ චිත්ත ධර්මයත් එක්ක යෙදෙන චෛතසික ගති චෛතසික ධර්ම අපිට භාවනාවෙන් විදර්ශනාවෙන් බලන්න අරමුණු කරන්න පුළුවන්. එතකොට ඒ අරමුණු කරද්දී ඒ චිත්ත ධර්මයක්ද ඒ චිත්ත ධර්මයත් එක්ක ඒකුපාද ඒකුත් නිරෝධ ඒකා ලම්බන ඒකා වක්තුක කියන මේ ගති හතර උඩ අනිච්ච දුක්ඛ අනාත්ම ස්වභාවය මේ චිත්ත න්‍යාය උඩම විදර්ශනා යෝගියාට බලන්න පුළුවන්. ඒ කියන්නේ
ඒකුප්පාද ඒකුත් නිරෝධා කියලා කිව්වම චිත්තයක් ඒ චිත්තයත් එක්ක එකට හටගන්න ඒ චෛතසික ධර්මයන් උත් මොනවා කරත් උපාද ටිටි භංග මොහොතට වඩා මොහොතක් එන ඒ ධර්මයට පවතින්න බැහැ. පවතින් නැති හේතුව අනිච්ච ලක්ෂණය, පවතින්න බැරි හේතුව දුක්ඛ ලක්ෂණය. ඒ අනිත්‍යතාවයටත් මුල් වෙන ඒ ධර්මයේ ස්වභාවය, ඒ දුක්ඛ ලක්ෂණයටත් හේතු වෙන ඒ ධර්මයේ ස්වභාවය අර අනාත්ම ස්වභාවය වැටහෙන්න මූලික වෙනවා. එතකොට මෙන්න මේ ඒකුපාද ඒකුත් නිරෝධ ඒකා ලම්බන ඒකා වත්තක කියලා කිව්වම අර චිත්ත නියාමයේ උඩ පවතින ඒ ස්වභාවයක් විතරයි ඒතේ ස්වභාවය තුලත් අනිච්චභාවය, දුක්ඛභාවය, අනාත්මභාව ලක්ෂණ පමණයි තියෙන්නේ. හරි. ඒ හේතුවෙන් දැන් අපි බැලුවම චේතෝ යුත්වා ද්විපන්නස්ස ධම්මා චේසිකා මත්තා. මෙන්න මේ ධර්මයන්ට තමයි these 52 states are known as mental factors. Right? Are known as mental factors. Now, Cheto Yutta Dhamma, states associated with consciousness. The second chapter of the Abhidhammata Sangha is devoted to the classification of the second type of ultimate reality, Devani Paramartha Dharmaya, the Cetasikas or mental factors. The Cetasikas are mental phenomena that occur in immediate conjunction with chitta or consciousness. Right? Immediate conjunction. Hari. And assist chitta by performing more specific tasks in the total act of cognition. And assist chitta by performing more specific tasks in the total act of cognition. Then chittayin ara arumuna gannava. ඒත්තේ අරමුණක්, ඒ කියන්නේ යම්කිසි අරමුණක් අතෙන් මේම අල්ලගෙන හිටියට මේ අතේ වේදනාවක් දැනෙන ගතියක් නැත්තම් මට මේකේ මේ රස්නි බෝතලයක්ද සුනිදු බෝතලයක්ද ඒ කිසි අංගයක් මේ බෝතලේ තේරෙන්නේ නැහනේ. ඔතකොට චිත්තයෙන් මේ අරමුණ ආග්‍රහණය කරාට මේ අරමුණේ තියෙන විවිධාකාර ස්වභාවයන් දැන ගැනීමට මේ චෛතසික ධර්මයන් තියෙනවා. හරි. ඒ චෛතසික ධර්මයන් හැම චිත්තයක් තුලම ඒ චිත්තයකින් කෙරෙන්න ඕන ක්‍රියාවට උපකාරී වෙන අන්දමින් තමයි මේ චෛතසික ධර්මයන් ටික හටගන්නේ. ඒත් හොඳටම දැනගන්න චෛතසික ධර්මයන් සහ චිත්ත ධර්මයන් අතර තියෙන න්‍යාය තමයි මොනවද? ඒකෝපාද, ඒක නිරෝධ, එකට හටගන්නවා, එකට නැති වෙනවා. ඒකා ලම්බන එක අරුමුණයි ගන්නෙ. ඒ කියන්නේ එකම අරුමුණ, චිත්තෙන් ගන්න අරුමුණත් චෛතසිකෙන් ගන්න අරුමුණත් එකක්. තේරුණාද? හරි. ඔතකොට දැන් මේම කිව්වොත්, හරි, දැන් මේම කිව්වොත් චිත්තය අරුමුණ කෙරෙහි යොමු වෙනවා, චෛතසිකේ චිත්තේ අරුමුණෝ කෙරෙහි යොමු වුණා කිව්වොත් හරිද වැරදිද? වැරදි. ඒ චිත්තය එක්ක චිත්ත and චේතසික is one team. It is one team. It arises together, it ceases together, it takes one object. Vaktuka, it takes the same object and it has the same vaktu as base to arise. Is that clear? Then chakku pasade, chakku vinyane hatagannota චෛතසික ටික හටගන්නවද හෘද වස්තුවේ? නැහැ. චෛතසික ටිකත් හටගන්නේ චක්කු ප්‍රසාදේ. තේරෙනවද?
සෝතප්පසාදේ සෝත විඥානය හටගන්නවා නම් ඒ සෝත විඥානය නැමැති චිත්ත ධර්මයේත් එක්ක හටගන්නේ ඒ චෛතසික ධර්ම ටිකත් හටගන්නේ සෝත ප්‍රසාදේ. තේරුණාද? ඒකයි අර ඒකා වත්තුකා කියලා කියන්නේ. තේරුණාද? ඒකා වත්තුකා කියලා කියන්නේ. ඔව් ශිරෝමා. බන්තේ එතකොට මේ චෛතසික කියන්නේ සංඛාර නේද? සංඛාර ස්කන්ධයද? හරි හරි. ශිරෝමා ওই ප්‍රශ්නේ තියාගෙන ඉන්න ওই ප්‍රශ්නෙට මම එනවා. හරි. හරි. දැන් states associated with consciousness, right? The second chapter of Abhidhamma is devoted to this, the total act of cognition, right? The mental factors cannot arise without chitta, nor can chitta arise completely segregated from the mental factors. But though the two are functionally independent, chitta is regarded as a primary because the mental factors assist in the cognition of the object depending on the chitta. Depending on the chitta. Is that clear? Right? ඒ කියන්නේ චක්කු විඥාණයෙන් හටගන්න සිත උඩ හෝ වර්ණ රූපයේ උඩ ලෝභ සාධක සිතුවිල්ලක් හටගන්නත් පුළුවන් මහා කුසල සිතුවිල්ලක් හටගන්නත් පුළුවන්. ඒ ලෝභ සාගත සිතුවිල්ලක් උඩ හටගන්නේ ඒ චෛතසික ධර්ම ලෝභ සාගත ඒ කෘත්‍යයට උපකාර වෙන චෛතසික ධර්ම විතරයි ගන්න. ඒතර මහා කුසල සිතට එක හටගන්න ඒ චෛතසික ධර්ම ටික ඒ මහා කුසලයට අදාළ විදියට තමයි අරමුණ ගන්නෙ. තේරුණාද? අර මහා කුසල සිතට එක්ක හටගන්න චෛතසික ධර්මයන්ගේ ගති අර අකුසල සිතේත් එක්ක හටගන්න අර චෛතසික ධර්මයන්ට වඩා වෙනස්. කොහොමද වෙනස් වෙන්නේ? ඒ අරමුණ ගන්න ඒ අරමුණ උඩ තේරුණාද? ඒ අරමුණ උඩ ඒ චිත්තයේ උඩ. Does that make sense? හරි. දැන් ඔතන I mean if it completely makes sense you have probably not understood it. Bhante, It makes sense. can I ask a question, please? Yes. හිරන්ත කියන්න. මේ සිතත් consciousness කියන්නේ හිතක් කියන එකද බන්තේ? මොකද consciousness කියන්නේ හිත. Consciousness කියන්නේ හිත. consciousness කියන්නේ විඥානය. චිත්ත. නෑ විඤ්ඤාණ සිංහලෙන් කිව්වොත් එහෙම සිතක්ද? හිත. චිත්තයටනේ සිත කියලා කියන්නේ. සිතට නේද චිත්තය කියලා කියන්නේ. ඔව්. චෛතසිකය කියන්නේ එතකොට සිතුවිල්ල. mental factor. mental factors. මම අහන්නේ මට නිකන් ඒක ක්ලැරිෆයි කරගන්න. හිත කියන්නේ consciousness. හිතුවිලි කියන්නේ චෛතසික. Is that right? නෑනේ. නෑ, සිතුවිලි කියන්නේ නෑ. thoughts නේද? නෑ. thoughts. දැන් Will thoughts. සිතුවිලි කියලා කියන්නේ සිතුවිලි චිත්ත ධාරාවන්නේ. හරි උදාහරණ thoughts. හරි consciousness කියලා කිව්වම ඔය දෙමළ භාෂාවේ උනාර්පු. දෙමළ භාෂාව තේරෙනවා නේද? හරි ඔතන චිත්තයක් කියලා ගත්තාම චිත්තේ අපි දැන් විඥානය කියලා කිව්වොත් සිතට හරි ඔතන සංස්කාර ධර්මයන් වෙන්නේ නාමද? රූප වේදනා සංඥා සංස්කාර සංස්කාර කියලා උතකට අපි ස්කන්ධයන් වශයෙන් අපි කියන්නේ mental factors වලට. හරි විඥානය කියලා කියන්නේ සිතට. ඔව් විඥානය කියන්නේ සිතක් ඉපදුනා. මට සිතක් ඉපදුනායි කිව්වම විඥානයක් ඉපදුනා. ස්කන්ධ වශයෙන් කතා කරොත් ස්කන්ධයන් වශයෙන් කතා කරොත් විඥානයක්. Okay. හරි ස්කන්ධයන් වල තව depth එකකට ගිහිල්ලා උතකට තියෙන පරමාර්ථයන් පරමාර්ථ වශයෙන් කතා කරොත් චිත්තයක්. හරි ඔතකොට මේ චිත්තය මොනවද කියන අහන මට්ටමට ගියොත් අර 88න් එක සිතක් වෙනවා. තේරුණාද?
89. 89. ඒ කියන්නේ 89 හෝ කාමාවචර 54 ගත්තොත් ඔව් ඒ කියන්නේ අපි දැන් ඒවට කිව්වේ සිත් කියලානේ ආන්දරනේ. සිත් කියලානේ 89 බෙදුවේ ඔය ඔක්කොටම ලෝභ, ද්වේෂ, අරෝමයෝ කිය. දැන් මෙතන මේ කියන්නේ සිතුවිලිද කියලා මං අහන්නේ. සිතුවිලි නෙමෙයි. සිතක්. ඒ සිත්මයි. ඒ සිත්ම. නෑ. ද- ඒ සිත්මයි කියලා කියන්නේ සිතුවිලි කියන්නේ චිත්තයන් ගොඩක්. චිත්ත වීති ගොඩක්. හරි. ඔතකොට සිතුවිල්ලක් කියලා අපි නම් කරන්නේ සම්මුතියෙන් යම්කිසි කුසල සාගත සිතක් හෝ ඒ වගේ එකක්නේ. ඔව්. හරි. ඔතකොට ඒ කුසල ඒකත් ඇතුළට ගියාම මේ එක මොමන්ට් එක කියන්නේ උපාද තිටි භංග අවස්ථාවක තියෙන ඒ මනෝධර්මයකට තමයි සිතක් කියලා කියන්නේ. චිත්තයක් කියලා කියන්නේ. පරමාර්ථ වශයෙන්. Okay. හරි. හරි. Okay. තෙරුවන් සරණයි. Thank you. හරි. දැන් මෙන්න මේ depending upon a chitta, which is a principal cognitive element, right? Principal cognitive element, just chitta. The relationship between chitta and Cetasika is compared to that between a king and his retinue. Although one says the king is coming, the king does not come alone, but he always comes accompanied by his attendants. Similarly, whenever a chitta arises, it never arises alone, but always accompanied by its retinue of Cetasikas. In the compendium of mental factors, Acharya Anuruddha will first enumerate all the mental factors in their appropriate classes. Thereafter, he will investigate the mental factors from two complementary points of view. The first of these is called the method of association, Sampayoga Naya. This method takes the mental factors as the basis of inquiry and seeks to determine which types of chitta each mental factor is associated with. The second point of view is called the Sangahanaya, method of combination or inclusion. This method takes a chitta as primary and seeks to determine for each type of chitta which mental factors are combined within it. That combine within it. ඒ කියන්නේ දැන් අපි සම්පයෝග සංගහා ණය ක්‍රමය අපේ අභිධර්මය මේ අපේ අභිධර්මයට මේ let me show you. For the study of Abhidhamma, the Sampayoga Sangra technique of looking at what chittas are associated with the Cetasikas, what Cetasikas are associated with the chittas, this forms as a foundational support for us to tap into every bit and part of Nama Dharma in the whole treaty of Dhamma. In the whole treaty. ඔතකොට දැන් මෙන්න මෙතන බලන්න. Now everyone, if you study with me or anyone else, but you have an attitude of, when you're seeing these numbers which are so academic, if you have an attitude in your mind which says, no, I will just focus on the words, I will not focus on the numbers, you're really setting yourself up for a situation where you have now studied the Abhidhamma, but you have not completed it. Right? If these sections, this chart, I know it looks very intimidating, but once you understand it, it's not intimidating at all, offers the key
for the whole section of Nama Kammatthana all the way up until Patthana. From the most basic Nama Kammatthanas to the most advanced of Nama Kammatthanas, you will come through this. Right? So, yes, I am emphasizing the importance of this chapter, everyone. Very, very important chapter. Right? Very important chapter. Make then පාවිච්චි කරන විදිය I will teach you. Right? How to use it. So make sure everyone, when you go to abhidhamma.com, I have already shown you this website, haven't I? Right? Yes. You go into charts, right? From the home page, you go into charts. From charts, you click on the one of these, the Chitta Chaisika Pali Teenava, English Teenava. I will use English for all of you today. And also the English one is more colorful. So you find, now see, the Sampayoga, the Sanghra. Then make එක පැත්තක් සම්පයෝගනාය ක්‍රමය අනිත් පැත්ත සංග්‍රහනාය ක්‍රමය. තේරුණාද? හරි. දැන් බලන්න සම්පයෝග Malkanti, can you read that section on Sampayoga Sangraha for us? දැන් මං කීවල ඉවර කරේ. දැන් කිව්වේ In the in the book. in the compendium of mental factors, Acharya, that part, Yes. Acharya Anuruddha will first enumerate all the mental factors in their appropriate classes. Thereafter, he will investigate the mental factors from two complementary points of view. The first of these is called the method of association, Sampayoganaya. This method takes ණය. this this method takes the mental factors as the basis of inquiry and seeks to determine which types of chitta each mental factor is හරි. associated with. Thank you. Now that was Sampayoga Naya නේද? Sampayoga Naya. දැන් බලන්න මේ chart එක. හරි. Now what did they say? They said taking the Cetasikas as primary, they look at what chittas are associated with the Cetasikas. ඔතකොට දැන් බලන්න this whole, what do you call this angle? No, axis. This whole line here, these are the Cetasikas. Am I right? Hari? This is the Sampayoga Nayakrama on top here. Is that clear, everyone? When you look at, let's say, api balno ha, lobha chaitasike. Lobha චෛතසිකේ යෙදෙන චිත්ත ධර්ම කීයක් තියෙනවද කියලා අපි බලනවා. එතකොට සම්පයෝග ණය ක්‍රමයේ හරහා තමයි බලන්න වෙන්නේ. දැන් බලන්න මෙන්න මෙතන ලෝභය තියෙනවා. මෙතන ලෝභය තියෙනවා. ලෝභයත් එක්ක යෙදෙනවා මේ සිත් සියල්ලම ලෝභයත් එක්ක යෙදෙනවා. එතකොට to see the total, you see the right bottom here 8. මොන අටද? මේ ලෝභ මූල 8. පැහැදිලිද? හරි පැහැදිලිද? දැන් මම අහනවා කට්ටියගෙන් දැන් මට කියන්න විතර්කයේ යෙදෙන චිත්ත ධර්ම කීයක් තියෙනවද? විතර්කයේ යෙදෙන චිත්ත ධර්ම කීයක් තියෙනවද? එකයි. කිව්වා. විතර්කයේ යෙදෙන චිත්ත ධර්ම ඒ අකුසල් චිත්ත ටික එක්කම එනවා. දැන් බලන්න මේ විතර්කයේ දැන් මේ initial thought නේද විතක්කේ deal. No, I was thinking of doubt, Bante. I got the word wrong. I was looking at thinking of doubt. It is indicator. That's why I said හරි one. හරි. Sorry. ලෝභ Initial මෝහ application. 55. Initial thought. Initial thought. දැන් බලන්න 55. විතර්කයේ තියෙන සිත් කීයක් තියෙනවද? 54යි. 55යි. 55යි. Hari. Then now all of you cheeky people who got a bright idea, right? Right, all of you cheeky people who thought I now just have to memorize the number. Right? The number, right? Of course, at this moment in time in the class, the number might seem important. Yes, of course. However, in Vipassana, all that we can see is what is there. Hari. Because the speed of the chitta is so fast,
what happens is when we know that these Chaitasika Dhammas are associated with these chittas, now I know for sure if I am discerning a lobha moola chitta, lobha moola chitteka අනිවාර්යෙන් විතර්ක ගතියක් තියෙනවා කියලා මන් දන්නවා. ඇයි මං කොහමද මන් දන්නේ? අභිධර්මයේ කරලා තියෙන හින්දා. ඔතකොට දැන් ඒ හේතුවෙන්ම භාවනාවේ පළවෙනි අවස්ථාවේ නාමයේ දිහා බලනට අරමුණක් දිහා බලනට අපිට පළවෙනියටම අපිට වැටහෙන්නේ මේ සිතුවිලි ධාරාවක් එන්නේ ඒ අරමුණ කෙරෙහි ගියා කියන එකනේ විතර්කය. ඔතකොට දැන් මේ සිතුවිලි ධාරාව හෝ මේ සිතුවිල්ල අරමුණ කෙරෙහි ගිහිලා ඒ අරමුණත් එක්ක නිකන් ඇලෙන ගතියක් වගේ තියෙන මේ අරමුණත් එක්ක එතන ඉන්නවා. විතර්කයේ වගේ විතර්කයේ තියෙන අරමුණ කෙරෙහි යන යෑම විචාරයේ තියෙන ගතිය අරමුණත් එක්ක ගිය ගතිය දැන් අරමුණත් එක්ක ගිහලා රැඳිලා ඉන්නවා. විචාරය ඒ ගතිය උඩ දැන් මේ චිත්තයේ තියෙන විතක්කේ සහ විචාරය. දැන් මෙන්න මේක දන්න හින්දා මම දන්නවා දැන් කීමු අපි මේ හතරවෙනි ලෝභ මූල චිත්තේ කියලා. හරි. හතරවෙනි ලෝභ මූල චිත්තේ කියලා කියන්නේ right එතන මෙතන මේ for example sloth and torpor තීන මිද්ධාව යෙදෙනවා. දැන් ඒ අනුසාරයෙන් නාම කර්මස්ථාන අපි බිඳිනුට අපි දැන් මේකෙන් දන්නවා දැන් මෙන්න මොන ධර්මද මෙන්න මේ ලෝභ සිතෙන් අල්ලන්න පුළුවන් කියන එක. තේන්නද? එතකොට මේ ලෝභ මූල හතරවෙනි ලෝභ මූලයේ සිතේ අල්ලන්න පුළුවන් වෙන්න ඕන ධර්ම 22ක්. නේද? ධර්ම 22ක්. බන්ති ඒක ටිකක් තේරුනේ හතරවෙනි අකුසල සිත කියන්නේ ඥාන සම්ප්‍රයුක්ත සිතක් නේද? ඔව්. එතකොට ඒක තීන මිද්දයට අහු වෙනවද? greed ඒක ඥාන සම්ප්‍රයුක්ත නෙවෙයි නේ. සම්ප්‍රයුක්ත වෙන්න බෑනේ. නෑ ඒක greed නේ. ලෝභ මූල හතරවෙනි ඥාන සම්ප්‍රයුක්ත දිට්ඨි. දිට්ඨි. දිට්ඨිගත දිට්ඨි සම්ප්‍රයුක්ත. yeah. දිට්ඨි සම්ප්‍රයුක්ත. එතකොට තීන මිද්දක් වෙන්න පුළුවන්. නෑ නෑ දිට්ඨිගත විප්‍රයුක්ත. විප්‍රයුක්ත. හතර සම්ප්‍රයුක්ත නේද? ඔව් හතරවෙනි එක සෝමනස්ස සහගත දිට්ඨිගත විප්‍රයුක්ත. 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 දිට්ඨිගත විප්‍රයුක්ත. wrong way. හරි. දිට්ඨිගත විප්‍රයුක්ත. හරිද? okay. ශිරෝම හරි. Yes. දිට්ඨිගත විප්‍රයුක්ත. හරි. දැන් බලන්න දැන් මේ උතර මෙන්න මේ කොටස කියන්නේ සම්පයෝග ණය මේ කොටස කියන්නේ සංග්‍රහ ණය. හරි. උඩට මේ චෛතසික හරහා චිත්ත ධර්ම බලනවා නම් ඒක සම්පයෝග ණය. සංග්‍රහ ක්‍රමය කියන්නේ චිත්තයන් හරහා චෛතසික ටික බලනවා. තේරෙනවද? හරි. ඔතකොට ඒකට කියන්නේ අපි අර සංග්‍රහ ණය කියලා. Right? Sangrah ණය. So everyone please take a print out of this. And if you could laminate it because you will use this. Right? You will use this again and again till this book finishes. You will be using this chart. Neither Dill. ඔව් බන්තේ. මම ඕක භාගයක් දුර කියලා හිරුනේ මොකද මම චිත්ත ටික හොඳට පාඩම් කරුවා මට මිස් අවුට් කරන්න මම හිතේ නැති මේ රටේ මේ චෛතසික ටික. ඉතින් දෙක අමුණව ගන්න යනකොට පන්තේ භාගයක් දුර ගියපුවම ඒක ඔක්කොම ඉගෙන ගත්තේ නැත්නම් පන්තියක් මිස් කරලා එතකොට හරි අමාරුයි ඒක හරියට අමුණ ගන්න. ඒක තමයි. දැන් ඩිල් කියන දේ අහලා මෙන්න මේක අපි ලැමිනේට් කරාගමු print කරාගෙන. දැන් මෙන්න මෙතන මම කිව්වා මෙතන චිත්ත ධර්ම, ඔතකොට මෙතන ධර්ම 22ක් කියලා. කොහොමද මෙතන 22 වුනේ? හතරවෙනි greed rooted ලෝභ මූල චිත්තයට 22 මෙතන 21යි නේ තියෙන්නේ. 22 වෙන්නේ කොහමද? Plus the chitta itself. Do you understand? Plus the chitta. දැන් මෙන්න මෙතන 21 වෙන්නේ චෛතසික ධර්ම 21ක් තියෙනවා. Plus 1. What is the one? The chitta. All together, if you're discerning a lobha moola chitta,
you will have 18, the potential of 18, 19, 20, 21 dhammas. Do you understand? ඔතකොට ලෝභ මූල කියලා කිව්වම ලෝභ මූලයේත් එක යෙදෙන පුළුවන් ධර්ම කිව්වම you will see 19, 20, 21. 19, no, sorry, 18, 19, 20, 21. Do you understand? දැන් බලන්න මෙතන හොඳට දැන් පන්තිය දාලා යන්න එපා. මේක තේරෙන්නේ නැහැ මොනවා කතා කරනවද කියලා පන්තිය දාලා යන්න එපා. ඕම ඉන්න. right? මේ ඇත්තටම දාලා යන්න එපා. මේ ඉවසගෙන ඉන්න පොඩ්ඩක්. දැන් මෙතන දැන් බලන්න greed rooted chittas 1 to 8. Correct? Yeah. හරි. මෙතන මේ greed rooted chittas එක්ක යෙදෙන චෛතසික ධර්ම තියෙනවා. මෙතන අඩුම නම්බරේ පේනවද? මෙතන 18 තියෙනවා. So this fifth akusala chitta, lobha moola akusala chitta has the lowest along with the seventh, you see, 18. Otukota, when it comes to nama karmasthana ke kiya vimema. Lobha moola 18, 19, 20, 21. Or it might say 19, 20, 21, 22. Do you understand? Dil, මේක බලන්න. Do you see my cursor here? දැන් බලන්න මෙතන 18 කියලා කියන්නේ dil. දැන් මේ 7 වෙනි ලෝභ මූල චිත්තේ ගත්තම ඒ කියන්නේ උපේක්ඛා සාගත දිට්ඨිගත විප්පයුත්ත අසංඛාරික චිත්තය ගත්තම ඒ චිත්තේත් එක්ක යෙදෙනවා නේද චෛතසික ධර්ම මෙතන 18ක්. පැහැදිලිද? ඒ චිත්ත ධර්මයේත් එක්ක යෙදෙනවා චෛතසික ධර්ම 18ක්. එතකොට ඒ නාම කර්මස්ථානයේ ලෝභ මූල සිත් ටික බෙදන්න කිව්වම ඒ ලෝභය හටගන්න ඒ අවස්ථාවන් වල ධර්ම ගෲප්, ඒ කියන්නේ ධර්ම ගෲප් කියලා කියන්නේ එතන ධර්ම ගෲප් කියලා කියන්නේ 19 20 21 22. කොහොමද 19 වෙන්නේ? මේ 18නේ අඩුම තේනවද දෙය? Can you see? මේ 18 තමයි අඩුම. පේනවද? මේකට එකක් එකතු කරාම 19යිනේ. ඔතකොට අපිට කර්මස්ථාන පොත්වල කියන්නේ 19 20 21 22. ඇයි ඒ 20 කොහමද 22 වෙන්නේ? මේ 21ට එකක් ඇඩ් කරාම 22යි. ඇයි එකක් ඇඩ් කරන්නේ? මොකද නාමස්කන්ධේ ඝන සංඥාව කඩද්දී ඝන සංඥාව කඩාගෙන යන අවස්ථාවේ ධර්ම 22ක් අපිට පේන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඒ චිත්තේ ඒ සිතුවිල්ලේ කියලා කිව්වොත් ඒ ලෝභ මූල සිතුවිල්ලේ එක්ක තියෙන්න පුළුවන් ධර්ම 19ක් නැත්තම් ධර්ම 21ක් ධර්ම 22ක් හෝ ධර්ම 20ක් පෙවුනද? තේරුණාද? ඇයි ඒක චිත්ත චෛතසික 22ක් කිව්වොත් හරියද? චිත්ත චෛතසික 22ක් කියලා කියන්නේ නැහැ. ඒ කියන්නේ ධර්ම 22ක් කියලා. හරි, ධර්ම 22ක් කියලා තමයි කියන්නේ. චිත්ත චෛතසික 22ක් තමයි. හරි, ධර්ම 22ක් කර්මස්ථාන පොත්වල තියෙන්නේ කර්ම ධර්ම 22ක් කියලා. So you will have to know what in the world they're talking about. Do you understand? හරි. දැන් බන්තේ දැන් මෙතන මේ ගණන් කරනකොට මේ 19 21 මේ තියෙනකොට දැන් බන්තේ කිව්වා ඒක දැන් ඒ චෛතසික ධර්මයි ඒක චිත්තයයි කියලා. එතකොට මේව දැන් මෙතන බලන්න දැන් ওই 7th එක බන්තේ කියපු එක දැන් මෙතන දිගට බලනකොට මෙතන 18ක් තියෙනවා. ඉතින් චිත්තෙත් එක 19. හැබැයි දැන් මේ 18 ගණන් කරනකොට දැන් මේවනේ ගණන් කරන්නේ මේ චෛතසික ධර්මනේ ගණන් කරන්නේ.
ඉතින් එතකොට දැන් යුනිවර්සල්ස් කියන මෙතන 7යි. එතකොට මෙතන ඉනිෂියල් thought මේ 7ත් එක්ක 8. එහෙමද ගණන් කරන්නේ? ඉතින් එතකොට 18 උනේ කොහොමද? සාමාන්‍යයෙන්. 18 වුණේ ඩිල් මෙන්න මෙව ඔක්කොම එකතු කරාම තමයි 18 වුණේ. ඔව් ඊට හැබැයි දැන් බලන්න යුනිවර්සල් thought අර කහ පාට කොටුවේ 7ක් තියෙනවා. හරි. එතකොට ඉනිෂියල් thought නම් එතන 1යිනේ. එතකොට සස්ටේන් thought එතන මෙතන 7 8 9 වෙනවා. ඩිටර්මිනේෂන් 10 වෙනවා. එතකොට එනර්ජි 11 වෙනවා. ඊට පස්සේ විශ් මෙතන 12. ඊට පස්සේ මෙතන යුනිවර්සල් මෙතන හරි. Universal මෙතන universe rebooted is තියෙනවා. 2. ඒක තමයි. එතන 4ක් තියෙනවා. මට ඒක හරියට පේනවා. අනේ කෙව එක එක. හරි. අතන 4ක් තිබුණා. ඒකයි මට අඩු වුණේ. මොකද මෙතන 7යි මෙතන 4යි. 7 8 9 10 11 12 ඊට පස්සේ මෙතන 4ක් වෙනවනේ. ඒතර 16 16 17 8 හරි බන්තේ. මට අර යුනිවර්සල් හෝල්සම් එක 4 දැක්කේ නැහැ. අනිත් හරි. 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 දැන් ඕගොල්ලෝගේ දැන් බලන්න මෙන්න මේ chart එකේ කොච්චර වැදගත්ද කියන එක. දැන් කියමු අපි දැන් කාමාවචර සිත් 54ේදී කාමාවචර සිත් 54ේදී කියමු තරහක් ආවා කියලා. පටිඝ සම්පයුත්ත සිතක් ආවා. හරි. පටිඝ සම්පයුත්ත සිත තුළ මේ විචිකිච්ඡාව එකකේ දෙනවා අනිත් එකේ විචිකිච්ඡාව නැහැ උද්ධච්ච විචිකිච්ඡාව සහ උද්ධච්ච. දැන් විචිකිච්ඡාවක් එනවා යම් කිසි ධර්මයක් උඩ විචිකිච්ඡා භාවනාවේදී විචිකිච්ඡාවක් හටගන්නවා. හරි. ඔතකොට මොනවද කරන්න තියෙන්නේ? දැන් මෙන්න මේ කර්මස්ථානය රූප කර්මස්ථානය සම්පූර්ණ කරාපු යෝගියෙක්ට රූප කර්මස්ථානය සම්පූර්ණ කරපු යෝගී කෙනෙක් right දැන් මේ චිත්තානුපස්සනාව මේ ධම්මානුපස්සන අවස්ථාවේදී දැන් මේ ද්වේෂය හටගන්නවා අපි කියමු විචිකිච්ඡා ධර්මයේ කෙරෙහි විචිකිච්ඡාවක් හෝ ප්‍රැක්ටිස් එකේ කෙරෙහි විචිකිච්ඡාවක් ආවා ඒ විචිකිච්ඡාවට වැඩි වෙන්න දෙන්නේ නැතුව ඒ විචිකිච්ඡාව විස්රාම අල්ල ගන්නවා ඒ විචිකිච්ඡාව විස්රාමයේ චිත්තය අල්ල ගන්නවා චිත්තය අල්ලගත්තට පස්සේ ඒ චිත්තේ ඝන සංඥාව මේ චිත්තේ ඝන සංඥාව කඩනවා ඝන සංඥාව කැඩුවම අපිට පෙනෙනවා ධර්ම 16ක් හරිද ධර්ම 16ක් පේනවා තේරෙනවද පැහැදිලිද 15යි එකයි. does anyone not understand Hemamali are you okay over there හරිනේ පන්ති ඒවා එක්කම එක දැන් 16ක් පේන්න 16ම හටගන්න ඉපැයි එක චිත්තයක් එක්ක 16ම හටගන්නේ නෑනේ අනිවාර්යෙන් හට ගන්නවා එක වෙලාවට ඔව් ඒ කොහොමද 16ම තියෙනවා. ඒ කියන්නේ ඒකේ ඝන සංඥාව කැඩුවම 16 වෙන්නේ අර චිත්තයේත් එක්ක උතර චෛසික ධර්ම 15ක්ම තියෙනවා. දැන් 15 නාමස්කන්ධේ ඝන සංඥාව උතර කඩන්නේ දැන් මෙතන ඉස්සරහාමේ එන්නේ මොනවද? සබ්බ චිත්ත සාධාරණ 7 සබ්බ චිත්ත සාධාරණ 7 වෙන්නේ මොනවද? මේ පස්ස වේදනා සංඥා වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසිකාර හරි ජීවිතේන්ද්‍රිය මනසිකාර දැන් ඉස්සරාම බලනවා යෝගියාට ඉස්සරාම බොහෝ වෙලාවට මේ විතර්කේ බලලා හරි විතර්කේ ඉස්සරාම බලලා ඒ විතර්කේ හරහා නැත්තම් ස්පස්ස මොහොත අල්ලලා නැත්තම් වේදනා මොහොත අල්ලලා එක මේ එකක් නෑර ඊළඟට අල්ලනවා. ඔතකොට ඒ අල්ලන මේ ප්‍රසීඩි එකක් තියෙනවනේ. ඒ අල්ලන ප්‍රසීඩි එක ඒ කියන්නේ මේකට පස්සේ මේක අල්ලන්නේ මේකට පස්සේ මේක අල්ලන්නේ කියලා. ඉන්නේ ඒකම තමයි මේ ප්‍රසීඩි එක. පස්ස වේදනා do you understand? සංඥා
චේතනා ඒකාග්‍රතා ජීවිත ඉන්ද්‍රිය මනසිකාරය හරි විතක්කය විචාරය අදිමොක්කය වීර්ය do you understand ඔතකොට අර කර්මස්ථාන පුරද්දී මේ එක තමයි යන්න තියෙන්නේ අපිට නාමස්කන්ධේ ඝන සංඥාව උතර කඩන්න. එතකොට දැන් මේ එක චිත්තයේත් එක යෙදෙන විතක්කය සහ ਵਿਚාරය අදිමොක්කේ වීරිය ඒ සියල්ලම එකක් නෑර ඒ ගති ටික එතන අරමුණ කෙරෙහි යෙදෙනවා තේරුම් ගන්න පුළුවන්. විතක්ක ගතිය, විචාර ගතිය, අදිමොක්ක ගතිය. Do you understand everyone? Right? So this chart now try to get this printed out and laminated, keep it with you in your study. And as we endeavor with the Sabbachita Sadharana to the Vitaka Vicharya, හැම වෙලෙම පන්ති ඉවරලා ගීලා බලනවා. දැන් Sabbachita Sadharana ඔක්කොම චිත්ත එක්ක යෙදෙනවා. ගීලා බලන්න. ඊට පස්සේ හිතන්න කොහොමද මේ ඔක්කොම චිත්ත එක්ක මේ පස්සේ තියෙන වේදනාව තියෙන සංඥාව තියෙන ඡන්ද චේතනාව තියෙන. Do you understand? හරි ඔතකොට යමෙක්ට හිතෙන්න පුළුවන් දැන් බලන්න දැන් මෙතන චේතනාව මේ මොටිවේෂන් කියන එක චේතනාව නේද? ඔව්. චේතනාව. ඔතකොට චේතනාවත් එක්ක දැන් චේතනාව විතක්කය චේතනාව මානසිකාරය විතක්කය චේතනාව මානසිකාරය මොනවද වෙනස? Do you understand? Seems very similar, isn't it, everyone? නිකන් හිතන්න. චේතනාහම් භික්කවේ කම්මං වදාමි. උතර චේතනාවම තමයි ක්‍රියාව. Very similar නේද? විතක්කය ගත්ත අර අරමුණ කෙරෙහි යෙදෙනවා. චේතනාවත් අරමුණ කෙරෙහි යෙදෙනවා. මානසිකාරයත් යම් කිසි විදිහට අරමුණ කෙරෙහි මානසිකාරයත් යෙදෙනවා නේද? මේ වෙනස්. තුන වෙනස් නේ. ඒක feeling. තුන විතක්කේ වෙනස් මොටිවේෂන් එකට ඊට වඩා වෙනස් ටෙන්ෂන් එක. මානසිකාර්ය වෙනස් චේතන. Thank you so much. Shiruma මගේ පන්ච් ලයින් එක ශිරෝම කැඩුවා ඔයා. බොහෝ කට්ටිය කියයි සමානයි කියලා. ඒත් හරි. ඔතකොට වෙනස් තමයි. ඒ බොහෝ කට්ටියට හිතෙන්න පුළුවන් ඒ ගති සමානයි කියලා. හරි. ඔය ටික අපි දැන් මේ චිත්ත චෛතසික ටික ભેද කරනකොට ඕගොල්ලෝ එක එක යද්දි මේ chart එකට ඇවිල්ලා බලන්න ඕගොල්ලෝ මේකත් එක්ක යෙදෙන ධර්ම ටික මොකක්ද කියලා. Do you understand? දැන් චිත්ත සියල්ලම අපි කරලා ඉවරයි. හරි. ඔතකොට මේ චිත්තේ තව තේරුම් ගන්න පුළුවන් මේ චෛතසික ටික දැන් අපි කරාම. පැහැදිලිද? හරි. පැහැදිලිද? හරි. ප්‍රශ්නයක් තියෙනවද? බාන්ති මෙතන wish කියන්නේ desire wish කියන්නේ ඡන්දය. ඡන්දය. බන්තේ අතන මේ unwholesome චෛතසික 14ක් එනවා නේද? කින් 4යි එක්කම එකතු වුණාමද 14 වෙන්නේ? unwholesome චෛතසික ඉතින් දැන් මේ හතර ලෝභ දිට්ඨි මේ ටික ඔක්කොම එකතු කරන්න ඕනේ unwholesome 14 ගන්න. හරි. හතරක් වෙන්ුනේ ඇයි? හතරක් වෙන්නුනේ ඇයි කියනකද? ශිරම එතන හතරක් වෙන් වෙලා තියෙන්නේ මොකද මේ හතර හැම අකුසල් හැම සිතකම තියෙන හින්දා ඒ අකුසල් යුනිවර්සල්. ඒ කියන්නේ මෝහය, අහිරිකය, අනෝතප්පය, උද්දච්චය කියන. හතර හැම අකුසල සිතටම ලැජ්ජ නැති හින්දා තමයි fearless. ලැජ්ජ නැති හින්දා තමයි අකුසල් කරන්නේ කට්ටිය. ලැජ්ජ, shamelessness, fearlessness, restless. restlessness. and මෝහය. හරි. දැන් පැහැදිලිද? හරි. ඔය unwholesome හතරට යුනිවර්සල් එකට තව මොකද කියනවා නේද? මොකද දුක්ඛ චතුක්කේ කියනවා. දෝෂ චතුකේ මේ hatred and envy ඒකට I will come to it පොඩ්ඩක් ඉන්න. හරි. ඒ categories වලට I will come to it.
හරි. දැන් කාට හරි ප්‍රශ්නයක් තියෙනවද? මේ දැන් මෙන්න මේ chart එක පිළිබඳව. නැහැ නේද? Can we continue? All right. Then right. Sangha. That arise, now we see ekupada, ekud nirodha. That arise and cease together with consciousness. The first verse defines the mental factors by way of 4 characteristics that are common to them all. Arising together with consciousness, ekupada, ceasing together with consciousness, eka nirodha. Having the same object as consciousness, eka lambana. Having the same base as consciousness, eka vattuka. Right? Eka vattuka. Then ogollo abhidharma පාඩම් කරද්දී right? ogollo notes හදනවද? Do you all make your own notes? එහෙම notes හදන්න නැති කෙනෙක් ඉන්නවද? කමක් නැහැ. notes හදන්න නැති කෙනෙක් මට සංඥාවක් දෙන්න කැමරා එක on කරපු නැති කට්ටිය වුණා. ඔතකොට මේ පන්තියට විතරක් join වෙන්න ඒ කියන්නේ වෙන පිට කීවීම් මොනවත්ම කරන්නේ නැහැ. පන්තියට විතරක් Thursday ඇවිල්ලා join වෙන කට්ටිය කී දෙනෙක් ඉන්නවද? So everyone does some sort of pre-preparation for the class. Okay, so everyone does a bit of pre-preparation for the class. Okay, so do you all have a notebook for your Abhidhamma classes? You have a separate notebook. Okay. So for this chapter, right? For this chapter, I'm going to be doing a little bit extra for this chapter, which is not only those parts in the book, ඒත් අපේ විදර්ශනා කර්මස්ථානවල වලට අදාළ වෙන විදියට තමයි මම මේ චෛතසික කාණ්ඩේ උගන්වන්නේ. හරි? චෛතසික කාණ්ඩේ උගන්වන්නේ. ඔතකොට විදර්ශනාවට අදාළ වෙන ඒ ණය ක්‍රම right? ඒ ටික මම ටික අර ධම්මසංගණී පන්තියක්ත් අපි කරනවා. ඒ ධම්මසංගණියටත් අදාළ කරුණු ටිකක් දාලා තමයි මම මේ චෛතසික කාණ්ඩේ සම්පූර්ණ කරන්නේ. So if you come prepared reading the book, writing your own notes, you have to do that, right? Doing the calculations, everyone, right? The Sampayoga Sankara calculations, you know, Vitake Kiwam Balannato, you can quickly calculate on your own with a piece of paper because you have the chittas in your mind. Do the exercises, right? Do the exercises and keep yourself up to date. But if of course, if you don't want to go to that extent, I can just teach you whatever which is in the book, right? ඒත් ඒක අර විදර්ශනාවට ගලපන්න ආපහු ඉතින් වෙනම පන්තියක් ආපහු තව පන්ති කරාගෙන තව විදිවට උගන්වන්න ඕනේ. ඒ කියන්නේ කොච්චර මේක මේ අවස්ථාවේ කරේ නැත්තම් ආපහු කරන්න වෙනවා ඕගොල්ලොට විදර්ශනා කරද්දී ආපහු යන්න වෙනවා මේක තේරුම් ගන්න කොහොමද මේක බලන්නේ කියලා. Do you understand, everyone? Right? So make your own notes, right? And I will give you some extra notes during the class. So we learn and study the consciousness chapter, or the Cetasika chapter, which is so important to understand what consciousnesses are, right? Then, අපි යම් මේ පොතට. මේ පොතේ then ඒකුප්පාද rising together, ceasing together, eka lambana, eka vattuka. These 4 characteristics delineate the relationship between chitta and its concomitant cetasikas. If only arising together were mentioned, the definition would include wrongly as cetasikas those material phenomena that arise simultaneously with the chitta. That is, material phenomena produced by mind and by karma. Again, these 4 characteristics, ඒ කියන්නේ ඒකුපාද, ඒකු නිරෝධ, ඒකා ලම්බන, ඒකා වත්තුක කියන මේ characteristic අංග 4
describes the relationship between chitta and cetasika. මේ හතරම සම්පූර්ණ වෙන්නේ නැත්නම් ඒකට අර රූප ධර්මයන්ුත් අදාළ වෙන්න පුළුවන්. ඇයි ඒ? මොකද රූප ධර්මයන්ුත් හට ගන්න ඕනේ චිත්ත ධර්මයන්ත් එක්ක නේද? චිත්තුප්පාද රූපස්, චිත්තුප්පාද, චිත්තජ රූපස්, අය චිත්තජ රූප, උතර කර්මජ රූප. හරි, ඒව හට ගන්න පුළුවන්. ඔතකොට දැන් බලන්න චිත්තජ රූප, රූපයන් හට ගන්න හේතු හතරක් තියෙනවා. චිත්තයන් හින්දා හට ගන්න හේතුවෙන් චිත්තජ රූප කියනවා, කර්මයෙන් හින්දා හට ගන්න හේතුවෙන් කර්මජ රූප කියනවා, උතු ඒ කියන්නේ ඍතු හේතුවෙන් හට ගන්න රූපයන් කියන උතුජ රූප කියලා. ඔතකොට ආහාර හින්දා හට ගන්න රූපයන්ට කියනවා ආහාරජ රූප කියලා. හරි, ඔතකොට මේ හතරම සම්පූර්ණ වුණොත් ඔතකොට දැන් රූප ධර්මයකට එකම අරමුණක් ගන්න බෑනේ නේද? රූප ධර්මයන් අරමුණු ගන්නවද? නෑ. රූප ධර්මයන් අරමුණු ගන්නේ නැහැ. හරි, රූප ධර්මයන් අරමුණු ගන්නේ නැහැ. Same object as a consciousness, it does not take, right? Hence now we find these four characteristics delineate the relationship between chitta and its concomitant factors. If only arising together were mentioned, the definition would include wrongly as cetasikas those material phenomena that arise simultaneously with the chitta. That is, material phenomena produced by mind and kamma, you see. Kammaja roopa, chittaja roopa. Neda. However, these material phenomena do not all perish at the same time as the co-arisen chitta. Why? A chitta lasts for one mind moment, a rupa lasts for 17 mind moments. Isn't it, everyone? 17 times longer than the duration of a mind. Is that clear? Okkumlata therenavada, right? However, these material phenomena do not perish at the same time as the co-arisen chitta, but mostly endure for 17 mind moments. Thus, to exclude them, the characteristic ceasing together is introduced. Do you understand? Does that make sense, everyone? Hari. Again, there are two material phenomena, bodily intimation and vocal intimation, which arise and cease together with consciousness. However, these material phenomena do not take an object, and this distinguishes mental phenomena, both chitta and cetasika, from material phenomena. Do you understand? Then රූප ධර්මයන්ගේ ඝන සංඥාව කඩනොට ඝන සංඥා කඩන්න තියෙන්නේ මේ ඝන සංඥාව, සමූහ සංඥාව, කිච්ච සංඥාව. හරි, නාම ධර්මයක ඝන සංඥාව කඩනොට සමූහ ගණයේ ඝන සංඥාව තියෙනවා, සමූහ ගණයේ තියෙනවා, කිච්ච ගණයේ තියෙනවා, ආරම්මන ගණයේ තියෙනවා නේද? ආරම්මන ගණය කියලා කියන්නේ මොනවද? What object it takes, but the rupa does not take an object. Is that clear, everyone? The rupa does not take the object, the mind takes the object. The rupa facilitates as base. Is that clear, everyone? That makes sense. Any doubts, any questions? Anta, can you repeat that? You said the Nama Sanskara is only Samuha Kitta and Araman, am I right? And the Rupa is? Did you right? ආරම්මන ගණයේ ඇතුල් වෙන රූපයට. So රූප sorry. නාම ඝන සංඥාවේ කොටස් 4ක් තියෙනවා, රූප ඝන සංඥාවේ කොටස් 3ක් තියෙනවා. රූප ඝන සංඥාව කඩද්දී ආරම්මන ගණය කඩන්න නැහැ. මොකද රූප ධර්ම අරමුණු ගන්නේ නැහැ. නාමස්කන්ධයේ ඝන සංඥාව කඩනොට කොටස් 4ක් තියෙනවා. සමූහ ගණේ, what is the first one? සන්තති ගණය, සමූහ ගණය, ආරම්මන ගණය, අන්තිමටම තියෙනවා කිච්ච ගණය. මේ තුන්වෙනියට නම් කරපු මේ ආරම්මන ගණය කඩන්න නැහැ රූප ධර්මයන් වල. නාම ධර්මයන් වල විතරයි කඩන්න තියෙන්නේ. ඇයි ඒ?
කඩන්න නැත්තේ මොකද රූප ධර්මයන් අරමුණු ගන්නේ නැත. Is that clear everyone? හරි. All Bante, mental yes Bante, මල්කා first paragraph के first sentence के there are two material phenomena, bodily intimation and vocal intimation, which arise and cease together with consciousness. इतना चित्त वीति कीपයක් යනවාද? There's that means arise together and ඒ that කියන්නේ arise together and cease together with the consciousness කියන්නේ කාය විඤ්ඤාති වචී විඤ්ඤාතිය ගත්තම ඒ කාය විඤ්ඤාතිය සහ වචී විඤ්ඤාති ස්ට්‍රීම්ස් ධාරා ගොඩක්නේ. ඔතකොට එක මොමන්ට් එකේ ඒක හට අරගෙන නැති වෙනවා. හරි. එක මොමන්ට් එකේ හට bodily intimation it arises and passes, right? However, right, there are two material phenomena, bodily intimation and vocal intimation, which arise and cease together with consciousness. However, these material phenomena do not take an object. yeah. So when they arise, right, because there are so many that arise, එක අවිතිලා ඊට පස්සේ නැති වෙන cycle එකේ යනකොට ඒක නැති වෙනකොට මොනවද වෙන්නේ? So කාය විඤ්ඤාති arise වෙනවා නැති වෙනවා. That's not clear. Let me explain. කාය විඤ්ඤාතිය ඇති වෙන අවස්ථාවේදී කාය විඤ්ඤාතියක් ඒ චිත්තයේත් එක්කම නැති වෙන්නත් පුළුවන්. මොනවද මල්කාන්තියකින් තේරුනේ? There's material phenomena also ඒක නෑ දෙකම නැති වෙනවා කියලා කාය විඤ්ඤාති. ඒ කියන්නේ කාය විඤ්ඤාතියක් දුවනවා කියලා කියන්නේ දැන් මම ඇවිදිනවා මල්කාන්ත. I am walking. When I am walking, right? When I am walking, this kaya vinyati continuous cycle of kaya vinyati, right? Yeah. දැන් කාය විඤ්ඤාතිය කියන්නේ රූපයක්නේ. ඔව්. ඔතන රූපයක් කියලා කියන්නේ mind movements 17ක්. ඔව්. ඔතකොට දැන් ගොඩාක් චිත්ත වීති වල ගොඩාක් ප්‍රොඩියුස් වෙනවා ගොඩාක් නැති වෙනවා. ප්‍රොඩියුස් වුණාත් එක්කම අර 17 කියලා නැති වෙනවා නේද? ඔව්. ඔතකොට කාය විඤ්ඤාතිය විතරක් ගත්තම එක චිත්තයක් තුල කාය විඤ්ඤාතියේ නැතිවීමක් තියෙන්න පුළුවන් හට ගැනීමක් තියෙන්නත් පුළුවන්. තේරුණාද? ඔව්. Do you understand? මොකද අර පෞගිය අවස්ථාවක mind movements 17කට කලින් නැති වෙන කාය විඤ්ඤාතිය නැති වෙනව මෙතන ඒත් මෙතන නැති වෙනවා ASCII තව කාය විඤ්ඤාතියක් ඇවිදීම නැමැති කෘත්‍යයට හට ගන්නවා. Do you understand? Yeah. Does that make sense? Yeah. Yeah. හරි පැහැදිලිද? Yeah. බොරුවටද කියන්නේ? Bante, kaya vinyati is what? කාය විඤ්ඤාති is bodily intimation මේ උදයන්තේ bodily intimation කියලා කියන්නේ අපි ඇවිදිනකොට කතා කරනකොට යම්කිසි motion එකක් movement එකක් right හැදෙන්නේ කාය විඤ්ඤාතියෙන් හෝ වචී විඤ්ඤාති වචී විඤ්ඤාතියෙන් තමයි ශබ්ද හැදෙන්නේ. These are rupas, right? But what it is saying is basically ඕක තාම අපි කරලා නැහැ. ඒ වුණාට මෙතන කියන්නේ දැන් රූප ධර්මයක කාය විඤ්ඤාතිය චිත්ත විඤ්ඤාතියක් ගත්තම there are so many කාය විඤ්ඤාතිස් and චිත්ත විඤ්ඤාති that is operating occurring and ceasing no. So you can experience an occurring of kaya vinyati and a ceasing of kaya vinyati within the same chitta. However, still අරමුණක් ගන්න නැති හින්දා හරි අරමුණක් ගන්න නැති හින්දා දැන් ඒකා ලම්බනනේ. ඒ වුණාට දැන් කාය විඤ්ඤාතියක් එකම චිත්තයක් තුල උපාද මොහොතේ බංග මොහොතේ උපාද බංග තිටි බංග මොහොතේ බලනොට right අපිට මේ කාය විඤ්ඤාතිය හට ගැනීමකුයි කාය විඤ්ඤාතිය නැතිවීමකුයි පේන්නනවා. ඒ වුණාට අරමුණක් ගන්න නැති හේතුවෙන් ඒ කාය විඤ්ඤාතිය අර මේ rise and cease together අර නාමස්කන්ධය අර චිත්ත චෛසික සම්බන්ධතාවය ඒක උපාද ඒකුත් නිරෝධ ඒකාලම්බන ඒකවත්තුක මේ හතරම සිදු වෙන්න ඕනේ කියන එක කියන්නයි අර උදාහරණ මෙතන කියන්නේ. Do you understand? හරි. ඔතකොට දැන්
ඔතකොට මේ වාචී විඤ්ඤාතේ කාය විඤ්ඤාතිය ගත්තම they arise and cease together with the consciousness. However, these material phenomena do not take an object. And this distinguishes mental phenomena, both chitta and cetasika, from material phenomena. Is that clear? From material phenomena. All mental phenomena experience an object. Co-reason chitta and cetasika experience the same object, while material phenomena do not experience any object at all. Thus, the third characteristic is stated, that of having the same object. Finally, in those realms in which the aggregator material form is found, in the sensuous world and the fine material world, the chitta and its cetasikas have the same physical base. That is, they arise with the common support of either one of the material sense organs or the heart base. Does that make sense? Or the heart base. ඒ කියන්නේ ඒකා වත්තුක කියලා කිව්වම ඒකා වත්තුක කියලා කියන්නේ චක්කු සෝත ගාන ජිහ්වා කාය හදේ වස්තු. වත්තුක කියලා කිව්වම වත්තු. හරි. ඔතකොට මේ අපි කාම ලෝකේ ගත්තත් fine material world, ඒ කියන්නේ රූපාවචර භූමිය ගත්තත් chitta and cetasika have the same physical base. That is, they arise with the common support of either one of the material sense organs or the heart base. This is the fourth characteristic of cetasika. What is that? Eka vattuka. දැන් මෙතන ඔයගොල්ලෝ පොත්වල එක තරුවක් වගේ දාගන්න. මෙන්න this is important. ඒකුප්පාද ඒකුත් නිරෝධ ඒකාලම්බන ඒකාවත්තුක. හරි. ඒකාවත්තුක. දැන් හරි. දැන් අපි give me a moment. හරි. දැන් you read the book, right? This chart. දැන් බලන්න. හරි. දැන් මේ ටික තමයි අපේ චෛතසික ධර්ම 52. දැන් බලන්න. මේ චෛතසික ධර්ම 52 ගත්තාම everyone මේ චෛතසික ධර්ම 52 ගත්තාම මේ සියලු සෙත් එක්ක යෙදෙන චෛතසික වර්ගයක් තියෙනවා. ඒ චෛතසිකට කියනවා සබ්බ චිත්ත සාධාරණ කියලා. සබ්බ චිත්ත සාධාරණ කළා නම් කරන්නේ ඇයි? මේ චෛතසික ධර්මයන් සියලු චිත් ධර්මයන්ට එක්ක යෙදෙනවා. තේරුණාද? යෙදෙනවා. ඒ මොනවද? පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේ ඉන්ද්‍රිය මනසිකාර. මේ චෛතසික ධර්ම මොකක්ද කියන එක අපි පස්සේ සාකච්ඡා කරමු. ස්පර්ශය, වේදනාව, සංඥාව, චේතනාව, ඒකාග්‍රතාවය, ජීවිත ඉන්ද්‍රිය මනසිකාර සබ්බ චිත්ත සාධාරණයි. තේරුණාද? සබ්බ චිත්ත සාධාරණයි. එතකොට මේ ප්‍රකීර්ණක චිත්ත ධර්ම කියලා කීපයක් තියෙනවා. 6ක්. මේ ප්‍රකීර්ණක චිත්ත ධර්ම 6 they are occasional. මේ චිත්ත ධර්මයන්ට කුසල් අකුසල් කියන ભેදයක් නැහැ. මෙවුවා occasionally they arise with the chittas and the cetasikas. Occasionally. Miscellaneous. Do you understand? Miscellaneous. Occasional. ඒ කියන්නේ මේ occasionals වල කුසල් අකුසල් ભેදයක් නැහැ. ලෝභ අලෝභ ભેදයක් නැහැ මෙවුවල. හරි. ඒත් මෙවුව they arise only sometimes. Do you understand? ඒ හේතුවෙන් occasionals of ප්‍රකීර්ණක චෛතසික ධර්ම කියලා අපි නම් කරනවා. මේ චෛතසික ධර්ම ටික මොකද්ද? විතක්කය, විචාරය, අදිමොක්ඛය, වීර්ය, ප්‍රීති සහ ඡන්දය. ඡන්දය. හරි. ඊට පස්සේ තියෙනවා unwholesome mental factors. Unwholesome mental factors කියලා ගත්තම right unwholesome group එකේ තියෙනවා 14ක්.
ඒ 14න් පළවෙනි 4 this is called අකුසල මොනවද universals. They are if it is අකුසල් මේ 4 තියෙන්නම ඕන. තේරුණාද? තියෙන්නම ඕන. පැහැදිලිද? මේ 4 මොනවද? what is 14 to 17? බලන්න මෙතන මෝහය, අහිරික, අනොත්තප්ප, උද්ධච්ච. මෝහ, අහිරික, අනොත්තප්ප, උද්ධච්ච. මේ 4 these 4 arise with all lobha, dosa and vichikicha chittas. Do you understand? Right? Then we have under the unwholesome 40 ප්‍රකීර්ණක අකුසල් 10ක් යෙදෙනවා. ප්‍රකීර්ණක අකුසල් 10ක් තියෙනවා. සියලු අකුසල් සිත්වලට එක්ක යෙදෙන universals 4ක් තියෙනවා. All together 4 plus 10 is 14. Is that clear everyone? මේ greed group එක හටගන්නේ with only the lobha moola chittas. Do you understand? ඒකට කියන්නේ ලෝභ ත්‍රිකය කියලා. ලෝභ ත්‍රිකය දෝෂ චතුක්කය. ලෝභ ත්‍රිකය දෝෂ චතුක්කය. ඒක ඔය පොතේ ලියා ගන්න පැත්තකින්. දෝෂ ත්‍රිකය දෝෂ ත්‍රිකය කියන්නේ hatred group එකට ලෝභ ත්‍රිකය ලෝභ ත්‍රිකය දෝෂ චතුක්කය. ත්‍රිකය කියන්නේ 3 ලෝභ 3 දෝෂ චතුක්කය කියන්නේ දෝෂ 4. හරි දෝෂ 4. අන්‍යා right උතර දැන් බලන්න ලෝභ group ලෝභ ත්‍රිකේ තියෙනවා ලෝභ ditthිය සහ මාන්නය. දෝෂ චතුක්කේ තියෙන දෝෂ ඉස්සා මච්චරේ කුක්කුච්චය. පැහැදිලිද? ලෝභ ත්‍රිකය දෝෂ චතුක්කය. ඊට පස්සේ තියෙනවා මේ මෝහ group එක. right which is තීන මිද්‍යාව සහ විචිකිච්ඡාව. තීන මිද්‍යාව සහ විචිකිච්ඡාව. දැන් ඊට පස්සේ අපිට තියෙනවා beautiful චෛතසික ධර්ම 25ක්. beautiful ලස්සන සෝබන චෛතසික ධර්ම තියෙනවා 25. 25න් 19ක් universal. ඒ කියන්නේ universal වෙන්නේ සියලු ලස්සන සිත්වලට. අකුසල් නොවන සිත් සියල්ලටම මේව universal. 19ම තියෙනවා යෙදෙනවා. ඊට පස්සේ තියෙන ප්‍රකීර්ණක ලස්සන සෝබන ප්‍රකීර්ණක තියෙනවා 6ක්. හරි? සෝබන ප්‍රකීර්ණක තියෙනවා 6ක්. ඒ 6 මේ විරති 3යි අපමඤ්ඤ 2යි පනින්ද්‍රියයි. තේරෙනවද? පනින්ද්‍රියයි. මේ නම් ටික මතක තියාගන්න. විරති abstinences කියලා කියන්නේ විරති 3. limitless කියලා කියන්නේ අප්‍රමඤ්ඤාව. wisdom කියලා කියන්නේ පනින්ද්‍රිය. හරි පනින්ද්‍රිය. ඔතකොට ඒ ලස්සන 19 ගත්තම දැන් බලන්න මේ ශ්‍රද්ධා සති හිරි ඕතප්ප අලෝභ අධෝස තත්‍ර මජ්ජත්තතා කාය පස්සදි මේ ටික චිත්ත උජ්ජු කතා කියන මෙතනට වෙනකන් all of this arises in every beautiful consciousness. හරි. සම්මා වාචා කම්මන්ත ආජීව කියන්නේ මග්ගංගයන් මාර්ගයේ අංගයන් බොජ්ජංග factors. right? ඉන්නේ ඒ ටිකට කියනවා අපි මේ abstinences විරති 3 කියලා. විරති 3 කියලා. limitless එකට කියනවා කරුණාව සහ මුදිතාව අපමඤ්ඤාව සහ wisdom පනින්ද්‍රිය. පැහැදිලිද?
පැහැදිලිද? පන්තේ ප්‍රශ්නයක් අර ප්‍රකීර්ණක 6 occasions නේවට කියන්නේ occasions occasionals. ඒකට miscellaneous. ශෝභන ඔව්. අසාධාරණ කියනවා. සෝබන ඒ අසාධාරණ කියන්නේ ඇයි? සෝබන අසාධාරණ ශෝභන චෛතසික 6 විරති ඒ 3යි මුදිතා කරුණා 2යි ප්‍රඥා 1යි. ඔව්. මොකද මේ occasionals නේ ඉතින්. අසාධාරණ වෙන්නේ මොකද ඒවා? අසාධාරණ වෙන්නේ because සාධාරණ නැති හින්දා තමයි අසාධාරණ වෙන්නේ. ඔතකොට මේ සබ්බචිත්ත සාධාරණ කියලා කියන්නේ යුනිවර්සල් කියන එක. සබ්බචිත්ත සාධාරණ සියලු සිත් වලට අයත්. ශෝභන සාධාරණ 21 සෝබන සාධාරණ චෛතසික 21යි නේ. ඒකනේ අර යුනිවර්සල් ශෝභන සිත් ශෝබන සාධාරණ 21ක් 19යි. 21නේ. සාධාරණ සබ්බචිත්ත සාධාරණ කියන්නේ 7නේ. ඒක මෙහෙමයි ශෝභන දැන් අර ශ්‍රද්ධා සති ඉරියොතප්ප අලෝභ අදෝෂ තත්‍රමජ්ජතා කායපස්සදි කියන තැන කීයක් එනවද? 19යි. 19. Beautiful universe. 19ම යුනිවර්සල් කියන්නේ සාධාරණ. හරි සාධාරණ. සාධාරණ කියන්නේ යුනිවර්සල් 19යි. ඔව්. එතකොට අරව අසාධාරණද? occasionals ලස්සන occasionals 6ක් තියෙනවා. උතර මෙව අසාධාරණයි. හරිනේ? ඒත් කොහොමද 21ක් හම්බුනේ? කොයින්ද ඔය ගත්තේ? 25යි වන්තේ. 19යි 6යි 25යි. ඒ ඔක්කොම 25යි sorry 25යි. 19 සබ්බචිත්ත සාධාරණ, සෝබන සබ්බචිත්ත සාධාරණ අනිත ඒවා miscellaneous of ප්‍රකීර්ණක කියලා. හරි. දැන් වන්තේ ඔය ප්‍රකීර්ණක කියන එකට අපිට ඉස්සෙල්ලා පකින්නකත් කියවනේ ප්‍රකීර්ණ හරි පකින්නක. දෙකම පකින්නක තමයි කියන්නේ පාලි වලින්, ප්‍රකීර්ණක කියලා තමයි සිංහලෙන් කියන්නේ. thank you බන්තේ. හරි. අසාධාරණ කියන්නේ miscellaneous එතකොට අසාධාරණ කියන්නේ ඒ කියන්නේ අයත් නොවන. miscellaneous ඇතැම් වෙලාවල් වලට අයත් නොවන. ඒකට occasional කියන්නේ ඇතැම් වෙලාවලට අයත් නොවන. occasionals ඇතැම් කියන්නේ වෙලාවල් ඇතැම් වලට වෙලාවට අයත් වන. වන. ඇතැම් වෙලාවල් sometimes associated sometimes. ඒක තමයි occasion. Universals කියලා කියන්නේ associated all the time. Right? universals all the time ඒක හරි. ඇතැම් වෙලාවට එනවා මේ චෛතසික ඇතැම් වෙලාවට එන්නේ අනික් ඒවා. doesn't make sense බන්දේ. නෑ බන්තේ ඔක ටිකක් හරි. නම අපි සාධාරණ ඇයි සාධාරණ කියන්නේ ඒවා ඇතැම් වෙලාවට එන හින්දානේ. නේද? සාධාරණ. ශෝභන සාධාරණ. occasional. සාධාරණ කියන්නේ හැම එකේම එනවා. හැම එකේම එන universal. Universal. opposite එක සාධාරණේ අසාධාරණ. එතකොට අසා කියන්නේ universes නෑ කියන එකනේ. Occasional. occasional. ඕ දැන් සම්මා වාචා සම්මා කියන්නේ කම්මන්ත ඒවා. ප්‍රකීර්ණක චෛතසික 6. ඔව්. විතක්ක විචාර අදිමෝක්ඛ විරිය ප්‍රීතිය ඡන්දය. නෑ ඒ ටික තමයි ප්‍රකීර්ණක චෛතසික 6 කියන්නේ. ඔව් යුනිවර්සල් යුනිවර්සල්ස් 6. ඒ දෙක වෙනස්. ඒකට තව 6ක් තියෙනවා අසාධාරණ ශෝභන චෛතසික 6 කියලා. නේ අනිත් එක මම හිතන්නේ ඒවට කියන්නේ විරති 3යි beautiful කරුණා factors. මුදිතා 2යි ප්‍රඥා චෛතසික 1යි. හරි. ඒවා beautiful. ඒවා beautiful. ඒවා beautiful ඒවා හැම හිතේම යෙදෙන්නේ නැහැ කියන එකයි. ඔව් අර එතකොට ශෝභන සාධාරණ කියන්නේ ඒවත් යුනිවර්ස්. ඒ කියන්නේ හැම හිතේම එනවා කියන එක. ඔව් ඔව්. හිරියොත් හැම එකෙම ඉන්නේ නෑනේ. හැම සෝබන ඇයි සද්දා සති විරිය හිරියොත් ඒවා එනවා මේ සෝබන සිත්වල ඒකයි.
දැන් සිරුම ඒවා occasional නුත් ඒවා ethically variable නේ and occasional. මේවා beautiful factors with the occasion. Okay. That's the way I looked at it. හරි ඉස්සලා 52ක් කියලා ethically variable තමයි සබ්බචිත්ත සාධාරණ කියන්නේ. ඊට පස්සේ occasional පකින්නක හරි ප්‍රකින්න හරි කියන්නේ. But those are all ethically variable. සර්ව සාධාරණ තේරෙනවා නේද? ඊට පස්සේ ප්‍රකීර්ණක හය occasional තේරෙනවා. They are all ethically variables. Occasional and universal. They are a group of miscellaneous ඒ 13 Yeah. ethically variable. miscellaneous එක Ethically variable. ප්‍රකීර්ණකද? Shiroma, what is the issue, Shiroma? And I just want to put it how it දැන් අපි ලස්සන චිත්තයක් ගත්තොත් ඒ ලස්සන චිත්තයත් එක යෙදෙන්න පුළුවන්. දැන් බලන්න මේ යුනිවර්සල්ස් 7 oh හරි මේ ප්‍රකීර්ණක 6 හරි මේ යුනිවර්සල්ස් 19 හරි චිත්තය අනුව මේ ප්‍රකීර්ණක 6 so 7 plus 6 plus 19 plus 6 is the general number of chaitasikas that could arise with positive or kusala chittas. Do you understand? yeah හරි ඔතකොට අපි in general අපි කියමු greed group එක කියලා. හරි ඒ කියන්නේ ලෝභ සාධක සහගත සිතුවිල්ලක් ගත්තොත් ලෝභ සහගත සිතුවිල්ලක යෙදෙන්න පුළුවන් මේ සබ්බචිත සාධාරණ 7 මේ ප්‍රකීර්ණක 6 අකුසල් සාධාරණ 4 greed group එකේ 3 මේ අන්‍ය එකේ 3. Does that make sense? In general do you understand? මේ hatred group එක එන්නේ නැහැ. මොකද ලෝභයත් එක්ක ද්වේෂය යෙදෙන්නේ නැහැනේ. හරි ඒත් ඕක ගණන් කරන විදිය that is not right now for us, right? Go over this chart and හොඳට බලන්න. හොඳට දැන් මේක අපිට දැන් ඊළඟ සතිය අපිට පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතින්ද්‍ර මනසකාරය. හරි ජීවිතින්ද්‍ර මනසකාරය. මෙන්න මේ සබ්බචිත්ත සාධාරණ ටිකයි ප්‍රකීර්ණක 6යි හොඳට බලාගෙන එන්න ඊළඟට. පොතේ මේ පස වේදනා සංඥා චේතනා මේ ටික කියවගෙන එන්න. හරි ඒ ටික අපි කරමු ඊළඟ සතියේ. Okay everyone? All right. So we will leave it there for today and we will come back next week to follow along, right? So take care everyone. I will see you on Sunday. Teruvan Sarnai. Everyone, sir.